පින්වත් මහණෙනි, මේ පංච උපාදානස්කන්ධ පටිච්ච සමුප්පාද සහිත ගම්භීර ධර්මය අවබෝධ කරන නුවණ මම සංසාරේ වැඩුවේ එක්තරා ප්‍රතිපදාවකින්. මොකද්ද එක්තරා ප්‍රතිපදාව? පින්වත් මහණෙනි, අභියෝගයක් හමුවේ, ප්‍රශ්නයක් හමුවේ නිවැරදි තීරණ ගන්න හැකියාව පුරුදු කළා. ප්‍රශ්නයකට හරි උත්තරේ ගන්නවා. ප්‍රශ්නයක් හරියට තේරුම් ගන්නවා. මං කියන එක තේරෙනව නේද? අභියෝග වලට හොඳට මුහුණ දෙනවා. ඒතර ප්‍රශ්නයකට හරි උත්තරේ ගන්නකොට, ප්‍රශ්නේ හරියට තේරුම් ගන්නකොට, අභියෝග වලට මුහුණ දෙනකොට ඇතුලේ වැඩෙන්නේ මොන පාරමිතාවද? ප්‍රඥා පාරමිතාව. ඒ ප්‍රඥා පාරමිතාව ඇතුලේ වැඩෙනකොට අන්න ඒ ප්‍රඥාවෙන් තමයි පටිච්ච සමුප්පාදය අවබෝධ කරන්නේ. දැන් මම මේ බණ කතා නිතර මේවා දේශනා කරන්න හේතුව තමයි අපිට අද ධර්මයේ ලැබිලා තිබ්බට ධර්මයේ අවබෝධ කරන්න තරම් ඇතුලේ ප්‍රඥාව නෑ. ඒ නිසා ප්‍රඥාව පුරුදු කරන වැඩපිළිවෙල මේ ඇත්තන්ට කියලා දෙනවා. ඔබත් මමත් ඒ ප්‍රඥාව පුරුදු කරන වැඩපිළිවෙල කළ යුතුයි. මොකද්ද ඒ වැඩපිළිවෙල? ප්‍රශ්න අභියෝග හමුවේ නිවැරදි තීරණ ගැනීම. අභියෝග කරදර වලට මුහුණ දීම. අපේ ජීවිතේට එන ප්‍රශ්න තේරුම් ගැනීම. මේවා අපි කළොත් අපි තුල ප්‍රඥාව වැඩෙනවා. ඔයාලගේ ගෙවල් වලම නැද්ද ප්‍රශ්නේ හරියට තේරුම් ගන්නෑ? නිකන් කලබල වෙලා කෑ ගහන ඒවා තියෙනවද නැද්ද? විසඳෙන්නෙත් නෑ. කෑ ගැහිල්ල විතරයි. හත් පොලේ ගා ගන්න ප්‍රශ්න නැද්ද? තියෙනවා නම් තියෙනවා කියන්නේ නැත්තම් නෑ කියන්නේ. හත් පොලේ ගා ගන්න ප්‍රශ්න තියෙනවා. ගේ ඇතුලේ මඩක්කුවෙන් වහගන්න ඕන ප්‍රශ්න ගමටම ප්‍රදර්ශනය කරන අවස්ථා තියෙනවද නැද්ද මෝඩකම නිසා? තියෙනවා. මෝනේ බලෙන් දැලි ගා ගන්න අවස්ථා නැද්ද? තියෙනවා. ගෑවුන දැලි ටික හොරෙන් ගිහිලා හෝද ගන්න නැතුව දැලි ගාගෙන මිනිස්සු අතරට යනවා. මෝඩකම නිසා. අපේ ජීවිතේ කරදර වැඩි වුණේ අපේ නුවණ නිසාද මෝඩකම නිසාද? මෝඩකම නිසා. ඒ නිසා ජීවිතේට මුහුණ දෙන්න.